ආයුබෝවන් කියලා කියනවා හැමෝම මගේ ෂෙෆ් කලු YouTube channel එක. ඉතින් ඔන්න අදත් මම රසවත් කෑමක් තමයි මම හදන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද මම හදන්නේ හනි පෝක් එකක්. ඉතින් අපි බලමු හනි පෝක් එක හදාගන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට හනි පෝක් එක හදාගන්න මෙතන තියෙනවා පෝක් ග්‍රෑම් 300ක්, parsley, oregano herbs, soya sauce, සුදු ලුණු, ඉඟුරු, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, මී පැණි සහ olive oil. ඊළඟට මම පෝක් එක පිළි කපා ගන්නවා. ඊළඟට ඉඟුරු සුදු ලුණු ටික chop කර ගන්නවා. ඊළඟට මම පෝක් එක සීසන් කර ගන්නවා. මුලින්ම chop කරගත්ත ඉඟුරු, ඊළඟට සුදු ලුණු, ඊළඟට olive oil, soya sauce, oregano herbs, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු. ඊළඟට මම හොඳින් මේක නා ගන්නවා. ඒක කලම් කරන්න ඕනේ. මේ විදිහට අපි හොඳින් කලම් කරගෙන විනාඩි 15ක් විතර හොඳින් සීසන් වෙන්න තියා ගන්නවා. මුලින්ම ඔලිව් ඔයිල් එකතු කර ගන්නවා. අවසාන වශයෙන් මම පෝක් එකට මී පැණි එකතු කර ගන්නවා. ඔන්න දැන් ඉතින් මගේ හනි පෝක් එක හොඳ පාටට හොඳ පදමට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ විදිහට පාට තියෙන්න ඕනි. ඉතින් දැන් මම මේක ලිපෙන් ඉවත් කර ගන්නවා.